ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ ගෙදර තියෙන අල ටික පාවිච්චි කරලා මම කොහොමද මේ රසම රස ස්නැක් එක හදාගත්තේ කියලා. ඇත්තටම ටිපි ටිප් වගේ හරිම රසයි. ඒ වගේම හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු මම මේක හදාගත්තේ කොහොමද මොනවද ගත්තේ කියලා. මම මෙතන තඹගත් අල ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඒ වගේම කොම්පිටි මේස හැන්දක් සුදු ලුණු, බී ලුණු, කරපිංචා, මොසරෙල්ලා චීස් මේස හැන්දක් අරන් තියෙනවා. සුදු ලුණු, බී ලුණු, කරපිංචා කියන ටික ඔයාලා පුළුවන් තරම් චූටිවට කපා ගන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ අපිට පුළුවන් අපි තඹගත්ත අල ටික කෑලි හිටින් නැති වෙන්න මෙන්න මේ විදිහට හොඳටම පොඩි කරගන්න. ඊට පස්සේ අපි ඒකට කපාගත්ත සුදු ලුණු, බී ලුණු, ඒ වගේම ගත්ත කොම්පිටි ටික, කරපිංචා ටික, මොසරෙල්ලා චීස් ටික එකතු කරගමු. ඔයාලට මොසරෙල්ලා චීස් නැත්නම් සාමාන්‍ය චීස් කෑල්ලක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික ඔක්කොම එකට හොඳට අනා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකට රස අනුව ලුණු එකතු කරගන්න. ඒ වගේම ගම්මිරිස් කුඩු ටික. අපි දැන් මේක ආපහු හොඳට අනා ගමු. මේ වෙලාවේ ඔයාලට ලුණු මදි නම් ලුණු අපහු එකතු කරගන්න පුළුවන්. මම දැන් මේකට මේ එකතු කරගන්නේ කෑලි මිරිස් ටික. අපි එකත් අපහු හොඳට අනා ගමු. දැන් අපි මිශ්‍රණයට පොල් තෙල් චුට්ටක් එකතු කරගමු. පොල් තෙල් ගොඩක් ඕනේ වෙන්නේ අලවල ලැබෙන ස්වභාවය නිසා අපි පොල් තෙල් චුට්ටක් මෙන්න මේ විදිහට තවරගමු. දැන් අපිට පුළුවන් පයිපින් බෑග් එකක් අරගෙන ඒක යටි මෙන්න මේ විදිහට චූටි කැල්ලක් කපලා අයින් කරලා අපි හදාගත්ත අල මිශ්‍රණය මේ පයිපින් බෑග් එකට දාගන්න. ඔයාලට පයිපින් බෑග් එකක් නැත්නම් කිරිපිටි බෑග් එකක් හරි පිරිසිදු මොකක් හරි ඒ වගේ බෑග් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට තියෙන්නේ තෙල් එකක් ලිපේ රත් වෙන්න තියලා අපි හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ විදිහට තෙල් එකට දාගන්න. ඊට පස්සේ විනාඩි 2-3ක් යද්දි මේ අල ටික හොඳට බැදෙනවා. හොඳ ක්‍රිස්පි ගතියට එනවා. රන්වන් පාට වෙනකම් බැදගමු. මේ විදිහට බලන්න ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේ අපි අල ටික ඔක්කොම මෙන්න මේ විදිහට බෙදගමු. ඇත්තටම හරිම රසයි මේක. චූටි බබාලා වුණත් ගොඩක් ආසාවෙන් කනවා. ටිපි ටිප් වගේමයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා හිටිනවා. සුබ දවසක් ඔයාලට.